දේදුන්න කියන්නේ අතීතයේ ජනතාව දේවත්වයෙන් සැලකුව දෙයක්. අයර්ලන්තයේ මායාකාරයේ රත්තරන්කාසි මල්ලා දේදුන්නේ අග අංගල තිබ්බ කියලා ජනප්‍රවාදයක් තියෙනවා. ලෝකේ ගොඩක් කට්ටිය මේක හොයන්න උත්සාහ කරා. ඒකට හොයාගන්න බැරි වුණා. මොකද දෘශ්‍ය ආලෝක වර්ණාවලියක් මිස භෞතික වස්තුවක් නෙමෙයි දේදුන්න කියන්නේ. ජල බිඳුවක් තුළට ආලෝකය වැටීම නිසා සිදුවන වර්තනය, පරාවර්තනය, විසිරියාම කියන ක්‍රියාවලි එකතු වෙලා තමයි දේදුන්න කියන සංසිද්ධිය හැදෙන්නේ. මේ කාලගුණ විපර්යාසය. කාලගුණය තමයි සෑදෙන්නේ. දේදුන්න කියන්නේ සරලව කිව්වොත් පාට 7ක ලේයර්ස් 7කින් හැදුන ආච් එකක් වගේ දෙයක්. මේ පාට 7 තමයි රතු, තැඹිලි, කහ, කොළ, නිල්, ඉන්ඩිගෝ තමයි. මේ පාට 7 දේදුන්නට තියනවා කියලා ඉස්සෙල්ලාම හොයාගත්තේ අයිසැක් නිව්ටන්. අයිසැක් නිව්ටන් ප්‍රිස්මයක් ආශ්‍රිත කරපු පරීක්ෂණයකින් එයා හොයාගත්තා සුදු ආලෝකයේ කිරණයක් ප්‍රිස්මයක් තුලින් යවුවාම පාට 7කට වෙන් වෙනවා කියලා. මේක තමයි ආලෝක කිරණය ජල බිඳුවකට නමවත් වෙන්නේ. ඉස්සෙල්ලාම ජල බිඳුවකට ආලෝක කිරණයක් ඇටිලා ජල බිඳුවේ සර්ෆේස් එකට වැදිලා වර්ධනය වෙනවා. ඊට පස්සේ ජල බිඳුවේ ඇතුළත පෘෂ්ඨයේ වැටිලා ආලෝක කිරණය පරාවර්තනය වෙලා ආයේ ආලෝක ජල බිඳුවේ සර්ෆේස් එකේ වැදිලා වර්ධනය වෙනවා. මේ කෝණය අංශ 42ක විතර කෝණයක්. අපේ දෘෂ්ටි කෝණයට අනුව මේක පේන්නේ ආච්චයක් විදියට. නැත්තම් බෝ එකක් විදියට. ඔයා ගෝණ්‍යානකින් වගේ ගමන් කරනවා නම් ඒක සම්පූර්ණ වෘත්තයක හැටියට පේන්න පුළුවන්. කොඩමින් ඉඳන් බලද්දි තමයි මේක බෝ එකක් විදියට පේන්නේ. දේදුන්න ආශ්‍රිත විෂමතාවක් තියෙනවා. ඒවා තමයි ඩබල් රේන්බෝ. ඩබල් රේන්බෝ කියන්නේ දේදුන්නක් වලින් තවත් දේදුන්නක් පායලා තියෙනවා. එතකොට ෆුල් සර්කල් රේන්බෝ වගේ තියෙනවා. ෆුල් සර්කල් රේන්බෝ කියන්නේ සම්පූර්ණ වෘත්තාකාර දේදුන්නක් පේනවා. දේදුන්නක් අපිට බලන්න නම් වර්ෂා වේලාවක වෙන්න ඕනේ නැහැ. වායුගෝලීය ජල වාෂ්ප තියෙන ඕනම වෙලාවක පුළුවන්. දියැලි ආශ්‍රිත වගේ දියැලි ආශ්‍රිතව මීදුම් අවස්ථාවල වගේ දේදුන්න විශාල වශයෙන් නැති වෙනවා. නයිගරා දියැල්ල ආශ්‍රිතවත් දේදුන්න විශාල වශයෙන් බලා ගන්න පුළුවන්. ඔයත් දේදුන්න ගැන ගොඩක් දේවල් දන්න ඇති. ඒවා අපි කතා කරමු කමෙන්ට් සෙක්ෂන් එකේ. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඔයා අපේ වීඩියෝස් තවත් බලන්න කැමති නම් subscribe කරන්න අපේ channel එකට. ඊට පස්සේ තියෙන bell icon එක ක්ලික් කරොත් අපි වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලටම ගෙන්න ගන්න පුළුවන්.